හායි මම දරාස් එකෙන් මෙච්චර කල් බඩු 50ක් 60ක් ඕඩර් කරලා තියෙනවා. හැබැයි මේක තමයි පළවෙනි වතාවට දරාස් එකෙන් එහෙම අවුල් විදිහට ඕඩර් එකක් ආපු වෙලාව. මම මේකේ ෂීට් මාස්ක් පැක් තුනක් තමයි ඕඩර් කරේ. ඒ කියන්නේ 5 in 1 තුනක්. එතකොට මට ඇවිල්ලා තියෙන්නේ ඒකෙන් දෙකයි. හැබැයි මම තුනටම ගෙව්වා. මොකද ඒකෙ ලේබල් එකෙත් තුනක් තියෙනවා කියලා ගහලා තියෙනවා. කෑෂ් ඔන් ඩෙලිවරි වලින් 1212ක් ගෙවන්න කියලා ඒකෙ ගහලා තියෙනවා. හැබැයි මට කඩලා බැලුවහම තිබ්බේ ඇතුලේ දෙකයි. මම මේක රිටර්න් කරන්න තමයි හිතන් ඉන්නේ. බලමු එයාලා ආයෙ මට සල්ලි දෙයිද කියලා.